Hello guys, welcome to the Ceylon vlogs. ඉතින් කාලයකට පස්සේ අදත් අපි අලුත් වීඩියෝ එකක් අරගෙන වෙලා තියෙනවා. ඔයාලට unboxing review එකක්. ඉතින් ඔයාලා දැනටමත් දන්නවා මොකක්ද අද අපි අරගෙන වෙලා තියෙන device එක කියලා. GoPro Hero 9 Black. ඉතින් action camera ගැන සඳහන් කරොත් එහෙම මේ වෙද්දි ගොඩක් YouTubers ලා, ඒ වගේම තමයි travelers ලා, personal use කරන අය ගොඩක් මේ වෙද්දි mirrorless cameras, ඒ වගේම තමයි DSLR cameras වෙනුවට මේ වගේ ඇක්ෂන් කැමරා එකකට යන්න ගොඩක් හේතු තියෙනවා. ඒ වගේ තමයි ඒ කියන්නේ අපිට මේ කැමරා එක ගොඩක් තැන් වලට පහසුවෙන් අරන් යන්න පුළුවන්. ඒ වගේම තමයි ගොඩක් ඉන්ස්පයර් කරපු ස්පෙસિෆිකේෂන්ස්, ඒ වගේ ගොඩක් හේතු හින්දා ගොඩක් අය දැන් පුරුදු වෙලා තියෙනවා GoPro වගේ ඇක්ෂන්ස් කැමරා ඒගොල්ලෝගේ traveling වලට, vlogs වලට වගේ එදිනෙදා ගන්න අයකුත් දේවල් වලට යොදා ගන්න. ඒ වගේම තමයි සඳහන් කරන්න ඕනේ මේ වෙද්දි වෙළඳපොලේ ගොඩක් ඇක්ෂන්ස් කැමරාස් තියෙනවා. ඉතින් අපි දැකලා තියෙනවා ගොඩක් අය හැම කැමරා එකකටම කියනවා GoPro කැමරා එකක් කියලා. නැහැ. ඒක වැරදි. GoPro කියන්නේ number 1 action camera brand එකක්. කැමරා manufacturing කරන. ඉතින් GoPro Hero 9 ඔයාලා කලින් GoPro Hero videos බලලා ඇති. ඒ වගේම 9 එක ගොඩක් ඉන්ස්පයර් කරලා තියෙනවා. කලින් තිබෙ ස්පෙસિෆිකේෂන්ස් වලට අමතරව අපි දැන් GoPro Hero 9 කැමරා එක මොන වගේද බලන්න. ඉතින් අපිට box එක මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. ඉස්සරහින් අපිට මේ වගේ GoPro 9 කැමරා එක බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි මේ side එකෙන් අපිට මේකේ තියෙන විශේෂ features ටිකක් බලා ගන්න පුළුවන්. මේකේ අපිට ගොඩක් දේවල් සඳහන් කරලා දෙනවා. අපි මේ දේවල් ගැන පස්සේ කතා කරමු. ඒ වගේම තමයි මේකේ Apple Store app එක, ඒ වගේම තමයි Google Play app එක ගැන සඳහන් කරලා තියෙනවා. ඉතින් අපි බලමු මේ පැක් එක කොහොමද කියලා. ඉතින් මම මේක මේ විදිහට open කරගන්න. Right. ඉතින් මේක නම් අපිට reuse කරන්න බෑ. මේක එකම ප්ලාස්ටික් කවර් එකක්. එතකොට අපිට හම්බෙලා තියෙනවා මේ සැරේ ගොඩක් හොඳ දෙයක්. ඒක තමයි මේ වගේ hard use කරන්න පුළුවන් pouch එකක්. ඇත්තටම මම කලින් කිව්වා වගේ මේක travelers ලා එතකොට YouTube bloggers ලා වගේ මේ අයට මේක ඕන තැනක අරන් යන්න පුළුවන් විදිහට මේක උඩ බරක් වැටුණත්, ඒ වගේම තමයි මේක හදිස්සියේ අපේ අතින් වැටුණත් කිසිම විදිහේ damage එකක් වෙන්නේ නැති වෙන්න hard pouch එක අපිට මේත් එකේ වේවල් තියෙනවා. ඇත්තටම මේක ගොඩක් හොඳ දෙයක්. GoPro brand කරලා තියෙනවා මේකෙත්. ඉතාලම ලස්සනයි. මේකත් අපි ඕපන් කරගමු. මෙතෙන්දී අපිට බලා ගන්න පුළුවන් මේකේ caps lock ටික ඒවල් තියෙනවා GoPro ලගේ. subscribe to GoPro කියලා තියෙනවා. මේකෙන් මේ QR code එකෙන් ඔයාලට පුළුවන් GoPro app එක download කරගන්න. app එක access කරලා cam එක ඒත් එක්ක ඔයාලට පුළුවන් මේ cam එකේ තියෙන features ටික ඔයාලට මේ function කරන්න. have product questions මේගොල්ලන් මේ catalogs ටික ඒවා දිනවා. ඒ වගේම තමයි ලස්සන stickers ටිකක් ඇවිල්ලා තියෙනවා GoPro brand කරපු ඔයාලට ඔයාලගේ device වල අලවන්න පුළුවන් විදිහ. ඒ වගේම තමයි charging cable එක අපිට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට. තවත් අපිට විශේෂ දෙයක් කියලා තියෙනවා මේ GoPro වගේ action cameras ගොඩක් තැන් වල අපිට mount කරන්න පුළුවන් විදිහ mounts අපිට after market උනත් බලා ගන්න පුළුවන්. ඉතින් ඒ වගේ mount එකක් කියලා තියෙනවා. ඊළඟට අපිට බලා ගන්න පුළුවන් මේකේ battery එක GoPro කියලා brand කරලා තියෙනවා. GoPro 8 එකේ battery එකට වඩා ටිකක් ප්‍රමාණයෙන් විශාලයි. ඒ වගේම තමයි battery capacity එකත් ඒකට වඩා වැඩි කියලා අපිට සඳහන් කරලා තියෙනවා. අපි මේක ගැනත් කතා කරමු. ඉතින් මෙන්න තියෙනවා ඔයාලා මෙච්චර වෙලා බලාගෙන හිටපු GoPro Hero 9 කැමරා එක. ඉතින් මේ cover එකත් අයින් කරලිමු. ලස්සන ඩිසයින් එකක්. ඉතින් GoPro Hero 8 එකත් එක්ක බලද්දී මේකේ මම දකින විශේෂම ෆීචර් එකක් තමයි front display එක. අපි මේකෙන් ගන්න captures අපිටම බලා ගන්න පුළුවන් විදිහට ඉතාමත් පහසු කරලා මේගොල්ලෝ GoPro Hero 9 එකට front display එකක් කියලා තියෙනවා. ඒ වගේ තමයි එතනින් පහලින් GoPro brand කරලා තියෙන අපිට බලන්න පුළුවන්. මෙතන 20 megapixel කැමරා එක බලා ගන්න පුළුවන්. ඊට පල්ලෙහෙන් අපිට ස්පීකර් එක බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි මෙහා පැත්තේ අපිට battery slot එක බලා ගන්න පුළුවන්. මේකේ උඩින් microphone එක, ඒ වගේ තමයි මේකේ අපිට clicks button එක එවල් තියෙනවා.
rear display එක බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට. ඒ වගේම තමයි මෙහා පැත්තේ power button එක සහ mode button එක අපිට බලා ගන්න පුළුවන්. ඊට වඩා 9 black කියලා අපිට brand කරලා තියෙනවා. පහලින් අපිට බලා ගන්න පුළුවන් action camera එකක් ඕන තැනකට mount කරන්න පුළුවන් විදිහේ feature එකක් තියලා තියෙනවා. ඒ වගේම තමයි මේ කලින් ඔයාලා දකින්න ඇති මේ box එකේ තිබ්බ mount එකක්. ඉතින් ඒ mount එක mount කරන්න පුළුවන් විදිහට තමයි මේ slot එක අපිට දීලා තියෙන්නේ. ඉතින් අපි මෙන්න මේක මේ විදිහට ඔන් කරගමු. ඉතින් මේ කැමරා එකේ තියෙන විශේෂම ෆීචර්ස් ගැන කතා කරත් එහෙනම් මේක 20 මෙගාපික්සල් කැමරා එකක් අපිට තියෙනවා. ඊටමත් ලස්සනට ෆොටෝස් කැප්චර් කරන්න පුළුවන් විදිහ. ඒ වගේම තමයි වීඩියෝග්‍රැෆි ගැන කතා කරොත් එහෙම 4K 60 frames ඒ වගේම තමයි 5K 30 frames දක්වා අපිට වීඩියෝස් රෙකෝඩ් කිරීමේ පහසුකම තියෙනවා. ඒ වගේම තමයි මේක waterproofing කැමරා එකක් යනවා ඔයාලා දැනටපත් දන්නවා. 33 feet ඒ කියන්නේ මීටර් 10ක් අපිට මේක වතුර යට අරන් යන්න පුළුවන්. ඒ වගේම තමයි time lapse videos කරන්න පුළුවන් 3.0. ඒ වගේම තමයි 1080p මේක live streaming දෙන්න පුළුවන් ඔයාලට webcam එකක් විදිහට කැමරා එක live දෙන්න පුළුවන්. ඒ වගේ තමයි super photo plus HDR පහසුකම දීලා තියෙනවා. raw photography කරන්න පුළුවන් මේ කැම් එකේ. ඒ වගේ තමයි 8x දක්වා අපිට මේකේ slow motion videos කිරීමේ හැකියාවක් තියෙනවා. ඉතින් තවත් මේ ගැන කතා කරොත් එහෙම මේත් එක්ක අපිට after market ගන්න පුළුවන් ගොඩක් accessories GoPro live වල තියෙනවා. සමහර දේවල් මේ වෙද්දිත් ලංකාවට අවිලා නැහැ. අපි ඒ දේවල් ආපු ගමන්ම ඒ දේවල් ඔයාලට අරන් ඉන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් ගොඩක් හොඳ කැමරා එකක් සාධාරණ මිලකට ගන්න පුළුවන් විදිහේ ඔයාලට YouTube කරන කෙනෙක් නම් ඔයා travel කරන කෙනෙක් නම් ඒ වගේම තමයි ඔයා කැමරා වලට ආස කෙනෙක් නම් ගොඩක් හොඳට මේකේ තියෙන performance එක වැඩ කරන්න පුළුවන්. recommend කරන්න පුළුවන් හොඳ කැමරා එකක් මේ වෙද්දි වගකීමක් ඇතුව ලංකාවේ ගන්න පුළුවන්. ඉතින් GoPro Hero 9 එක වගේම තමයි අපි තවත් අලුත් දෙයක් අරන් ආව ඔයාලට පෙන්නන්න. මොකක් වෙන්නේ නැතිද මේ black box එක ඇතුළේ තියෙන්නේ. ඔයාලට after market ගන්න පුළුවන් GoPro adventure kit එක. බලමු අපි මේකේ මොනවද අඩංගු වෙන්නේ කියලා. ඉතින් GoPro Hero 9 කැමරා එක වගේම තමයි මේ adventure pack එකත් අපිට ඉවර තියෙන්නේ hard pouch එකක. ඉතින් ඇත්තටම හොඳයි travel කරද්දී ගොඩක් safe. මේක මෙන්න මේ විදිහට open කරගමු. wow accessories ගොඩක් තියෙනවා. ඇත්තටම මම මේ දේවල් use කරලත් නැහැ. අපි බලමු මොනවද දීලා තියෙන්නේ කියලා. මෙන්න මේ විදිහට ස්ටෙප් එකක් දීලා තියෙනවා. කැමරා එක ඉස්සරහින් මවුන්ට් කරන්න පුළුවන් විදිහේ. තව හෙල්මට් එකකට වගේ මවුන්ට් කරන්න පුළුවන් විදිහේ ස්ටෙප් එකක් දීලා තියෙනවා. තවත් මවුන්ටර්ස් ටිකක් එක්ක අපිට තියෙනවා මේ ටිකක්. ඉතින් මෙන්න මේ වගේ ලොකු ස්ට්‍රැප් එකක් වල තියෙනවා. මේක අපිට මෙහෙම ඇඳුමක් වගේ ඇඳගෙන කැම් එක අපේ chest එකට එන විදිහට මවුන්ට් කරගන්න පුළුවන් ස්ට්‍රැප් එකක්. ඇත්තටම ගොඩක් හොඳයි. සාමාන්‍යයෙන් hard adventure එකක් වගේ කරන වෙලාවට අපිට කැම් එක අල්ලගන්න බෑ අද්දකින්. ඒ වගේ වෙලාවට මෙන්න මේ වගේ ස්ට්‍රැප් එකක් යූස් කරලා අපිට පුළුවන් මේ කැම් එකෙන් ඒ ගන්න ඕන shots ටික ගන්න. තවත් අපිට ක්ලිප් එකක් එවලා තියෙනවා. කොහට අපිට මේ ක්ලිප් කරලා මෙතෙන් මොකක් හරි මවුන්ට් එකක් එක්ක කැමරා එක සෙට් කරන්න පුළුවන් විදිහේ. ඔව් තවත් ස්ට්‍රැප් එකක් එවලා තියෙනවා. හෙඩ් ස්ට්‍රැප් එකක්. ඇත්තටම මේකත් හොඳ ස්ට්‍රැප් එකක්. මේ අපිට මේක ඔළුවට දාගෙන යන්න හෙල්මට් එකක් විදිහට වගේ මේ කැම් එක ඔළුවට දාලා ඒ shots ගන්න පුළුවන්. අපි දැකලා තියෙනවා මේ වගේ ස්ට්‍රැප්ස් දාලා shoot කරලා videos. ඔව් තව අපිට ඒවල තියෙනවා මෙන්න මේ වගේ පටියක් එක්ක මේ වගේ මවුන්ට් එකක්. මේක අපිට පුළුවන් මේ වගේ අතට සවි කරගන්න
කැම් එක යන විදිහ මේ අත වටේට මේක දාලා මේක ලොක් කරගන්න පුළුවන්. මේකත් වටින මවුන්ට් එකක්. තවත් අපිට මෙන්න මේ වගේ චූටි මවුන්ට්ස් ගොඩක් ඇවිල්ලා තියෙනවා. ඒ වගේ තමයි මවුන්ට්ස් ෆිට කරන්න පුළුවන් විදිහේ කීස් ටිකක් ඇවිල්ලා තියෙනවා. ඉතින් මේ දේවල් යූස් කරන විදිහ ගැන අපි පස්සේ එකක් දාන්න. මේ දේවල් තාම මොකක්ද යූස් කරලා නැහැ. ඒ නිසා මේ වගේ ෆෝල්ඩබල් බෑග් එකක් අපිට බලා ගන්න පුළුවන්. ඇත්තටම මේකේ තියෙන සමහර දේවල් අපිට අරන් යන්න පුළුවන් මේකෙන්. තවත් මේ වගේ මවුන්ට්ස් ටිකක් කරගන්න පුළුවන්. මෙන්න තියෙන ස්ටික් එකක්. ඇත්තටම මේකත් හොඳයි. ඇත්තටම මේ කැම් එක අපිට මෙතන රොටේට් කරගන්න පුළුවන්. මෙතන මවුන්ට් එකේ. ගොඩක් ඉතින් GoPro වලින් ෂූට් කරනවා නම් අනිවාර්යෙන් අපිට ස්ටික් එකක් තියෙන්න ඕනේ. ඒක අපි ඇඩ්වෙන්චර් පැක් එක ගත්තත් නැතත් අපි කොහොමත් මේක ආෆ්ටර් මාකට් හරි ස්ටික් එකක් යූස් කරනවා මේකෙන් ෂූට් කරන්න. ඒක අපිට ගොඩක් පහසු වෙනවා. නැත්නම් මේක ට්‍රයිපෝඩ් එකකට වගේ දෙයකට තමයි මවුන්ට් කරන්නේ. ඉතින් ඇඩ්වෙන්චර් කිට් එකකට ස්ටික් එකක් හම්බ වෙනවා. තාමත් හොඳ දෙයක්. තව මවුන්ට් එකක් අපිට එවලා තියෙනවා. බලමු ඒක මොකක්ද කියලා. මේ වගේ සමතල පෘෂ්ඨයක අපි මේක සම්බන්ධ කරද්දී අපිට පුළුවන් මෙන්න මේක හරහා ඒ පෘෂ්ඨයට හොඳට අපිට මේක ලොක් වෙන විදිහට මෙන්න මේ වගේ සම්බන්ධ කරලා කැමරා එක මේ උඩ කොටසට සම්බන්ධ කරලා ඊටමත් ලස්සනට වීඩියෝස් කැප්චර් කරන්න ඊටමත් හොඳ මවුන්ට් එකක්. මේ වගේ පොඩ් කරනවා තියෙනවා. මෙන්න අපිට තියෙනවා ෆ්ලෙක්සිබල් ට්‍රයිපෝඩ් එකක්. ෆ්ලෙක්සිබල් මී ට්‍රයිපෝඩ් එක. ඇත්තටම මේක ගහක අත්තක වුණත් අපිට ඊටමත් පහසු විදිහට සවි කරන්න පුළුවන් ට්‍රයිපෝඩ් එකක්. ඉතින් මේ උඩට GoPro cam එක මවුන්ට් කරන්න පුළුවන්. ෆ්ලෙක්සිබල් විදිහට අපිට ඒවල් තියෙනවා. මේ ට්‍රයිපෝඩ් එක. මේ වගේ පෝර්ටබල් තවත් ඒවල් තියෙනවා මවුන්ට්ස් ටිකක්. මේ දේවලුත් හෙල්මට්ස් වගේ දේවල් වලට තමයි අපිට මවුන්ට් කරන්න පුළුවන්. ඇත්තටම සමහර මවුන්ට්ස් වලින් දෙක තුන වගේ දේවල් තියෙනවා මේගොල්ලෝ. ඉතින් තවත් අපිට මේකට දේවල් තියෙනවා. වෝටර් හැන්ඩල් එකක්. ඇත්තටම මේක වතුර යට වුණත් අපිට අරන් යන්න පුළුවන් විදිහේ හැන්ඩල් එකක් කිව්වොත් නිවැරදි. ඉතින් මේ දේවල් කොහොමද යූස් කරන්නේ කියලා අපි හරියටම ඉස්සරහදී වීඩියෝ එකක් කරගෙන එන්න. අසන හැන්ඩල් එකක්. තවත් අපිට ඒවල් තියෙනවා ඉස්සරහට. ක්ලීනින් කිට් එකක් වගේ. අපි බලමු සිලිකන් එක වල තියෙන. ඒකත් මේ පැත්තකින් තියලා. ඒ වගේම තමයි තවත් මේක ට්‍රැවල් කරද්දී වගේ යන පුළුවන් ස්ටෙප් එකක් අපිට ඒවල් තියෙනවා. වඩ. මෙච්චරයි. ඉතින් අද අපි රිවිව් කරේ GoPro Hero 9 කැමරා එක සහ ඒකට එන ඇඩ්වෙන්චර් කිට් එක. ඉතින් මම දැනටමත් GoPro යූසර් කෙනෙක් නම් මෙතන අපේ වීඩියෝ එකේදී කියවුන්නේ නැති ෆීචර්ස් තියෙනවා නම් ඒ දේවල් පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න. නොදන්න යාළුවන්ට දැනගන්න මේ වීඩියෝ එක ෂෙයා කරන්න. ඉතින් ඒ වගේම තමයි තවමත් ඔයාලා අපේ channel එක subscribe කරලා නැත්නම් පල්ලෙහාට ගිහලා subscribe කරන්න. ඊට මෙහෙම තියෙන bell button එක click කරන්න. අපේ අලුත් වීඩියෝ එක ආපු ගමන් ඔයාලා ගාවට ගෙන්න ගන්න. ඉතින් තවත් අලුත් වීඩියෝ එකකින් හමු වෙනතුරු අපි අද සමගන්න ඔබ සැමට සුබ දවසක්.